1981 වසරේදී ශ්‍රී ලංකාවට ටෙස්ට් වරම් හිමි වෙනවා. 1982 දී ශ්‍රී ලංකාව සිය පළමු ටෙස්ට් ක්‍රිකට් තරගයට ක්‍රීඩා කරනවා එංගලන්ත කණ්ඩායම සමග පිසරා ඕල් ක්‍රීඩාංගණයේදී. එදා ශ්‍රී ලංකාවට නායකත්වය ලබා දුන් බන්දුල වර්ණපුරය අප සමගින් එක්කාසු වෙනවා. පළමු ටෙස්ට් ක්‍රිකට් නායකයා ලෙසින් ශ්‍රී ලංකා ඉතිහාසගතවම නායක ලෙස හඳුන්වා දෙන්න පුළුවන්කම තිබෙනවා. බන්දුල වර්ණපුර මහත්මයා, අද අපි අලුත් වේග පන්දමන සෙමිනින මොහොතක්. මේ අලුත් ක්‍රීඩකයන් සුවගෙන මේ වැදගත්කම මොකක්ද? මේ ඉතා වැදගත් කාව්‍යයක් ඔබගෙන මූලික වෙලා කියන්නේ. මොකද පළවෙනි ප්‍රසාර ක්‍රීඩා කරනවත් අපි එක වේග පන්දමන හිටි. අනිත් පැත්තෙන් මම ඉතින් අසන්ත ඩිමෙල් තමයි අනිත් පැත්තෙන් මේ කිව්වේ. ඉතින් මේ නිසා මේකෙදී අපි දකින දෙයක් තමයි ඕගොල්ලන් ගමට ගිහිල්ලා ගමේ හැඟවිලා ඉන්න ක්‍රීඩකයන් වේග පන්දු යවන්න සොයා ගැනීම. මේකේ දෙකක් නේ, එකක් ඒ සොයා ගැනීම, අනිත් එක ගමට වෙලා ඉන්න මේ ක්‍රීඩකයන් ළමයිට තවුන කට්ටියට පණිවිඩයක් දෙනවා. ඔයාලට වේග පන්දු යවීම කරනවා නම් අපි කවදා හෝ දිනක ඔබලන් සොයාගෙන එනවා කියන එක. ඒත් වේග පන්දු යවන එක තමයි ලේසි. මේක මේ මොකද පන්දු වල පාදින ක්‍රීඩකයන්ට වඩා මේ වේග පන්දු යවන්න සොයා ගැනීම ලේසි. ඊට වැඩිය ටිකක් අමාරුයි දඟ පන්දු යවන්න සොයා ගැනීම. මොකද වේගයෙන් අපි හොයන්නේ මේ අවස්ථාවේ දැන් පිටිකව්වෙක් හොයනවා නම් පන්දු 6කින් අපිට පිටිකව්ව හොඳ දනගද කියලා කියන්න පුළුවන් කමක් නැහැ. නමුත් වේග පන්දු යවනකොට පන්දු 6කින් පමණ අපිට සාමාන්යයෙන් අදහසක් ගන්නට පුළුවන්. වේගකොතම වේගයෙන් පන්දු යවනකොට අද බෝලින් මැෂින් කියලා එකක් තියෙනවා. ඒ කැමරා තියෙනවා. ඒ වගේ හොයාගන්න පුළුවන්කම තියෙන නිසා. දඟ පන්දු යවන්නම් සොයාගෙන ඉදිරියට වෙනස්. මොකද දඟ කැවීමේ කැමරාවකින් බලලාම අදින එකලම කරන්න ඕන දෙයක්. ඉතින් මං කියුවේ ඒක නිසා වේග පන්දු යවන්නම් තමයි ශ්‍රී ලංකාව වැනි රටකට අවශ්‍ය. මොකද අද වර්තමානයේදී ක්‍රීඩා කරන ලෝක කුසලන තරගාවලියේදී ඔබට පේනවා ඇති කවුත් මූලිකත්වයේ දෙන්නේ වේග පන්දු යවන්න. ඉතින් මේ ඔබ ගන්න උත්සාහය ශ්‍රී ලංකාවේ ක්‍රිකට් වලට ක්‍රීඩකයෙක් වශයෙන් අපි ගොඩක් අගය කරන්නට ඕන. දැන් ඔබ මේ 19 15 සහ 19 ඉහළ ක්‍රීඩකින්ගේ දක්ෂතා බැලුවා. ඔබට විශ්වාසයක් තිබෙනවද මේ ක්‍රීඩකින් අතරින් කෙනෙක් දෙන්නෙක් අපිට ජාතික තලයේ කරා රැගෙන යන අවස්ථාවක් තිබේ කියලා? ඔව් අනිවාර්යයෙන්. මොකද මෙතනින් එන ඒ Tamanට ලැබෙන ආත්ම විශ්වාසය උඩ ඒ දෙන අපි උදව්ව උඩ මේ මඟ පෙන්වීම හරියට කෙරෙනවා නම් ඕන් දිගටම ගෙනියන්න පුළුවන් කමක් තිබෙනවා නම් යම් අවස්ථාවකදී අඩු ගානේ ක්‍රීඩකයෙක් හෝ දෙනෙක් අපිට මේන් හොයාගන්න පුළුවන් නම් ඒක තමයි සිදු වෙන්නේ. මෙහි ඉන්න ක්‍රීඩකයන් ඉන්නෝ දැන් අපි ගමෙන් ආපු නිසා අපිට පේනවා යම් යම් දුර්වලතාවයන් තිබෙනවා. කෑම ප්‍රශ්න තියෙන්නත් පුළුවන්. ඔවුන්ගේ මේ අවශ්‍ය කරන සගේ යෝග්‍යතාවය නැති වෙන්නත් පුළුවන්. ඉතින් මේවා ඔයගලන්ට ඒගොල්ලන්ට අලුත් දේවල්. මොකද අපි ගොඩක් වෙලාවට ගමේ පැත්තට කියන්නේ මේ ගස් නැගලා කුඹුල් කොටලා බයිසිකල් පැදලා හදින ඇගවල් කියන එකනේ. මොකද අද ඊට වඩා වෙනස්කමක් තියෙනවා. ඒ අවශ්‍ය කරන මානසික පිළි ඒ කට්ටලේ නැත්තම් ඒ විවාදයේ දියුණු වෙන්නට ඕනේ. මම හිතන්නේ මේකෙන් ඕගලන් කරන්නේ එවැනි දෙයක් ඔවුන්ට පෙන්වා දීම. මෙන්න මේ අඩුපාඩු ටික හදාගත්තා. හොඳයි. දැන් මේ දිනවල එංගලන්තයේ පැවැත්වෙනවා 12 වෙනි ලෝක කුසලන් ක්‍රිකට් තරගයේ මලාව ශ්‍රී ලංකාව සහභාගී වෙනවා. මොයි වගේ බලාපොරොත්තුවක්ද ශ්‍රී ලාංකේය ප්‍රේක්ෂකින් මෙවර තබා ගන්න පුළුවන් මත වෙන ඔබ හිතන විදිහට? ටිකක් අපහසුයි ජයග්‍රහණය කරන්නට. මොකද මගේ දැනීම හැටියට ඔය දෙකක් තියෙනවා. අපිට නොඑක ගැටලු තිබුණා කණ්ඩායම තෝරා ගැනීමේදී. මම හිතන්නේ මේ ශ්‍රී ලංකා ක්‍රිකට් ඉතිහාසයේ මේ අවසාන මොහොතේදී මෙතරම් අවසානයේ දක්වා කණ්ඩායමක් තෝරා ගන්නට කාලය ගත පළවෙනි අවස්ථාව. මේක තමයි මේක නායකත්වයට අසාධාරණයක්, ක්‍රීඩකයන්ට අසාධාරණයක්, සෑම කෙනෙකුට අසාධාරණයක් වුණා කියලා මම හිතන්නේ. මේ වෙන දෙයක් ඉද අනාගතයේ නොවේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. කෙසේ හෝ අපිට තිබෙන දැන් අපිට දැන් ලැබිලා තියෙනවානේ මේ එක් දින තරගාවලියේ අපේ තත්ත්වයක් ලැබිලා තියෙනවානේ. මම හිතන්නේ 8 වෙනියා නැත්නම් 9 වෙනියා කියලා. ඉතින් අපේ පළවෙනි උත්සාහය තියෙන්න ඕනේ ඊට වඩා අපි ඉහළින් අවසන් කරන්න තරගාවලිය. කියන ජයග්‍රහණය කරන එක නැහැ කියන එක නෙමෙයි. නමුත් ඊට වඩා ඉහළින් හෝ ඒ තත්ත්වයෙන් අවසන් කරනවා නම් මම හිතන්නේ අපි සතුට වෙන්න ඕනේ. නමුත් ඊට වඩා උඩින් අපිට අවසන් කරන්න පුළුවන් වුණොත් ශ්‍රී ලංකාව පිළ බොහොමත් අපි ගොඩක් කලකට කියන්නේ මේ බටේක ඉන්දියෝ කුදුවේ කණ්ණාම ක්‍රීඩා කරන විලාසිතයි ක්‍රීඩා කරන්නේ කියලා. එදා ඉඳන්ම කිව්වේ ඒකයි. ඒගොල්ලන් බටේක ඉන්දියුනුත් කියනවා අපි වගේ තමයි ඔයගොල්ලන් ක්‍රීඩා කරන්නේ කියලා. මම හිතන්නේ ඒ හැකියාව තියෙන ශ්‍රී ලංකා කණ්ඩායමට මම කිව්වාගේ අද තියෙන තත්ත්වයට වඩා ඉහළ මට්ටමේ අවසන් කරන්නට වාසනාව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරන්නට ඕනේ. දැන් ඔබ කියනවා ශ්‍රී ලංකාවට අපහසු ජයග්‍රහණය කරන්න කියලා. ඔබ ක්‍රිකට් ශ්‍රේෂ්ඨයේ අති දැවැන්තෙක් සහ ප්‍රවීණෙක් අත්දැකීම් තිබෙනවා. ඔබ විශ්වාස කරන ආකාරයට මෙවර ලෝක ශූරින් බවට පත්වන්නේ කවුරු කියලාද ඔබේ විශ්වාසය අනුව? මම හිතන විදිහට දැන් කවුද කියන්නේ? මොකද ඉංගලන්තයේ ක්‍රීඩා කරන නිසා ඉංගලන්තයේ වැඩි වාසියක් තියෙනවා කියන. නමුත් ඉතිහාසය බැලුවොත් මේ විදිහේ ඉංගලන්තයේ අපි කියන තරගවල ඒක දැන් සිද්ධ වෙලා නැහැ. 75 දී දින්නේ බටේ ඉන්දියව දෙව ගන්න. 79 දී දින්නේ ඊට පස්සේ දින්නේ ඉන්දියාව. ඉතින් ඉංගලන්තයේ ක්‍රීඩා කළා කියලා ඒ වාසිය උන්ට ලැබිලා නැහැ. නමුත් අද ඉංගලන්තයේ ක්‍රීඩා කරන විලාසය බැලුවාම වුණත් අර සුපුරුදු ඉංග්‍රීසි ක්‍රීඩකයන්ගේ විලාසයෙන් ඉවත් වෙලා ටිකක් වේගවත් පිටට බහලා තියෙන බව පෙනියනවා. එහෙනම් තව උන්ට අවස්ථාවක් තිබුණා මගේ පළවෙනි කණ්ඩායම මම හිතන්නේ ඉන්දියා කණ්ඩායම කියලා මම හිතන්නේ. හොඳයි. ශ්‍රී ලංකාවේ ක්‍රිකට් කඩා වැටලා කියලා හැමෝම කියනවා. ඇත්තටම කඩා වැටලාද? එහෙම වුණා නම්
කෞදමකට වක් යන්නට ඕනේ සංගා සහ මහේල අයින් වෙච්චක ලොක ප්‍රශ්නයක් වුණා නෑ සංගා මහේල අයින් වෙනකොට ක්‍රීඩාවේ මේ පරිපාලන පුළුවන්කම තියෙන උනේ ඒත් එන ආදේශ ක්‍රීඩක හදලා තියන්න අපි කතා කරන ඒ ටීම් එකක් තියෙනවා අපිට අnder 23 ටීම් එකක් තියෙනවා අnder 19 ටීම් එකක් තියෙනවා අnder 19 ටීම් එකක් වර්ල්ඩ් කප් එකට අවුත් දෙකට වතාවක් ක්‍රීඩා කරනවා ඉතින් මේ දේවල් තියෙනවා නම් ඇයි අපිට ආදේශ ක්‍රීඩක හදලා තියන්නේ නැත්තේ මොකද හදන්න රුමනාවක් තියෙනවද අපිට ක්‍රීඩකයන් 10 දෙනෙක් ඕනේ නැහැ නේ අපිට ක්‍රීඩක අපි 2-3 දෙනෙක් ගැන තමයි මේ කතා කරන්නේ ඉතින් ඒ දේ කරන්නට අර තියෙන මේ දෙවනපල ක්‍රීඩකයන් සහ අනිත් ක්‍රීඩකයන් හදා ගැනීම සංචිතවල මේදී හරියට සිද්ධ වෙන්නට ඕන මං කියව අපිට අපි ජයග්‍රහණය කරන්න ඕනේ නැහැ ඒ තරඟාවලිය අපිට ඒෙන් කියන්නේ අපිට අවශ්‍ය කරන ක්‍රීඩකයන් කවුද කියලා හොයලා අවශ්‍ය කරන ස්ථානය සඳහා ඒ ක්‍රීඩකයන් යොදා ගැනීම තමයි සිද්ධ වෙන්නේ ඒදී සිද්ධ වෙන්නේ නැහැ කනගාටුයි කියන්නේ විදේශීය පුහුණුකරුවෙක් ඉන්න මොනද ශ්‍රී ලංකාවට දේශීය පුහුණුකරුවෙක් දැන් චාන්දි කතෝසිංහ මහත්මයා ඉන්නේ සමරක අය කියනවා නෑ විදේශීය පුහුණුකරුවෙක් තමයි හොඳ කියලා ඔබ හිතන්නේ මොකක්ද අපේ ඉතින් තියෙනවනේ වටේ ප්‍රශ්නයක් අපේ මිනිස්සු සලකන්නේ නැහැ කියන එක ඒක අනිවාර්යයෙන්ම අපි කියන්නේ මේ ලංකාවේ අපි අපේ ලංකාවේ සුද්ධෙක් කිව්වොත් අපි පිළිගන්නේ කියලා කියනවනේ ඉතින් ඒක තමයි මේ තාම යන්නේ ඉතින් ඒක නිසා මේ අයිතිවත් පුහුණුකරුවන් දිනු කිරීමෙත් මේ ක්‍රමයක් තියෙනවා ලංකාවේ දැන් අපේ පුහුණුකරුවන් කියන්නේ දැන් සංගම් මහල ඊළඟ පුහුණුවට යොමුලා තියන්නේ නැහැ නේ අපේ ඔවුන්ට ලැබෙන වරප්‍රසාදයන් සහ ඔවුන්ට ලැබෙන මේ මුදල් ප්‍රමාණය නැත්නම් දිග ගැනීමක් ක්‍රීඩා පාලකකින් වෙන්නේ නැහැ මොකද මහලා සංගය අයින් වෙන්නේ මොකද හේතුව ආගුල තියෙන නිසා ශ්‍රී ලංකා කණ්ඩායමේ ඔවුන්ට සැලකුවේ නැහැ කියන අපි කවුද දන්නවා ඉතින් එහෙමනම් ඉතින් එවැනි වාතාවරණ අපහු ලැබෙවුන් එයිද මේ සමග මේ කටයුත්ත තමයි වැඩ කරන්න කණ්ඩායමේ ජාතික කණ්ඩායම පුහුණු කරන එක අපේ ජාතික යුතුකමක් කියලා කවුද කියන්නේ ඉතින් ජාතික යුතුකම මේ ක්‍රීඩාවට පමණක් සීමා වෙලා යන්නේ නැහැ අනිත් ක්ෂේත්‍රවල බලන්න මොකද වෙලා තියෙන්නේ ඒකෙත් එමනේ ශ්‍රී ලංකාවේ හොඳ කට්ටිය ඔක්කොම කොහරද යන්නේ පිටකට යන්නේ ඒක නවත්තන්නට ඕනේ ඔබ පළමු ටෙස්ට් ක්‍රිකට් නායකයා විදිහට ශ්‍රී ලංකාවේ ප්‍රේක්ෂකින් මොනවද කියන්න තිබුණේ මේ ලොකු සලන් තරගමාලාවක් පැවැත්වෙන කාලෙකින්ද මෙහෙමයි අපි මොන ප්‍රශ්න තිබුණත් අපේ කොල්ලෝ 15 දිනක් දැන් ගිහිල්ලා තියෙනවා ඒ 11ක් ක්‍රීඩා කරනවා ඒකින්ද මේ පරිපාලනයක් තියෙන ගැටලු පරිපාලනය කරපු දේවල් ඔක්කොම අවසන් කළා ශ්‍රී ලංකා කියන වශයෙන් මම හිතන්නේ ශ්‍රී ලංකා කණ්ඩායම සමග අපි ඉන්නට ඕනේ තෝරා ගැනීමේ ප්‍රශ්න තියෙන්නට පුළුවන් ක්‍රීඩා කරන විලාසයේ ප්‍රශ්න තියෙන්න පුළුවන් එයා හොඳ නෑ මෙයා ගියනම් හොඳයි කියන්න පුළුවන් නමුත් මම හිතන්නේ මේ අවස්ථාවේ වෙන්න ඕනේ මොකද්ද අපි ඔක්කොම එක්ක අවුලා අපි ගහන කණ්ඩායමට සුපාතනා කරලා ජයග්‍රහණ වේවා කියලා ප්‍රාර්ථනා කරන එකයි මම ඔබ සෑම දිනකම ඉල්ලා සිටින්නේ ස්තුතිය බන්දුල වනපුර මහත්මයා හිටපු ශ්‍රී ලංකාවේ පළමු ටෙස්ට් ක්‍රිකට් නායකතුම සමගින් අපි කතා බහ කළා. ඔබට ආරාධනා කරනවා එයාට සමගින් දෙරණ වේගපන්දු යන සවන වැඩසටහන නරඹන්න 281 සෑම සෙන්සුරාදාකම සවස 5:25ට ටීවී දෙන්නෝස්සේ. Airtel Sri Lanka's fastest in partnership with TV Derana. සෙන්සුරාදා සවස 5:25ට ටීවී දෙරණෙන්.